official tech YouTube channel එකට ඔයගොල්ලෝම ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් ගෙනාවේ කොහොමද dialog එකේ free data ගන්න කියලා. මේකට ඔයගොල්ලෝ මුලින්ම දැන් message open කරගන්න. message එක open කරලා ඔයගොල්ලෝ මේ වගේ message එකක් ඇවිල්ලා හරි අපිට නැති වුණා කමක් නැහැ යාළුවනේ. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ඔෆර් එක කොහොමද ගන්න පුළුවන්. පැන්තල වගේ කියන්නේ දෙනවා. අන්න එතන ගිහින් ඔයගොල්ලෝ 876 කියලා ගහන්න. ඊට පස්සේ මෙතන ඔයාට ඉන්ට මැසේජ් කියලා මෙතන ඔයා දෙන්න. මොනිකර කැපිටල් ලකුණු තමයි data කියලා ටයිප් කරලා send කරන්න. හරි මම දැන් send කරා. මේ දින්නේ අපි data කියලා type කරාම මෙන්න දැන් මට message එකක් ආවා dialog data කියලා. Dear customer, you have received the solicitor MB and data for valid for 7 days කියලා. හරියට ඔයගොල්ලෝ මේක කරලා බලන්න. මගේ channel video බලන අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා තියාගන්න.